प्रधान लेखा विद्वालपति हा गुरुसंगमेकमुतुवे कैंदवुकरु ईएम जयेश्वर अभी अद दिन मे आदि साकच्छा कैंदवीमठ प्रधान वासी हेतु अब अभी कौरुद्धन्व अभी विद्वालपति हा गुरु वैटुप्य संबंधे विश्व वैटुपिस्मता संबंधे दीर्घ कालेक सिट अर्घले के पहुगे वकवाणुतुल मे वैटुपिस्मता विभक्कर गणीम संधा योजनावलियापत्ना वटुप्पा सेवक कौशन सभा उत अध्यापन मात्यांसे सुबोधनी कमिटुएपत्कर योजना मे सुबोधनी कमिटुए योजना अनुव गुरुवरुंगे हा विद्वालपतिवरुंगे एकदास नमसी अनु हते सिट पावतीन बीसी पेरला वटुपिस्मता विभक्कर गणीम संधा इदिरीपत्च योजनावलिया मे संबंधे दैनट पावतीन आंडुव मे उद्घोषण अरगल मध्ये तीन्दु अगत्ता दिदास दहाटे इदिरीपत्च योजनावलिया वटुपिस्मता संबंधे लबादी मठ गुरुसा विद्वालपतिवरुंगे वटुपिस्मता समणे क्रीम संधा वर्कने योजनावलिय सरकल बलपुआम ये अणुहते सह अणुहतरे सीट पवती नटुपिषमता युवत्म सन्धाधु वेटुपड़ी तुणि कमण मे दहाटे वेटुप योजना योजनावेला तीर अपने तीर प्रश्ने ये तुणे एक वेटुप संपूर्ण वेटुपिषमता तुणे एक लबन दिदास जनवरी लबादेन बाट पुरुना इतने जम्स गेटूना अट अणुते सीट पवती वेटुपिषमता मध्य ये वेटुपिषमता वरी बीदावट पत्री विश्राम मे दिदास सर संख्या ये संबंधे मुखद गण पीवर की साकर्चा बंधु मेन मे गुरुसंगम ऐति अक्तिनो युतुकमक्तिनो ओंगे संगम इन नियोजित विश्राम नियोजित संबंधे गुरु विद्वास संबंधे मे लबाधी विशुम मुखादीन गिरीपत्ते कटयत विशेष जनाधिपति वरिया मे संबंधे सुबोधनी योजना दहाटे वेटुक योजना अभी मे मे अवस्था साकर्चावे अभी सभा साकर्चावल मे सुबोधनी वार्ता ताक्षणिक दोष सहित मैं सभा कमीशन सभा सभा मे सुबोधनी वार्ता बंद तीन दोष मुनाला तो मे अनुव सुबोधनी कमिटु योजना अध्यापन परिपालन अध्यापन परिपालन सेवे वेटुपलन समान वेटुप लभागन्नाम गुरु सेवा व्यवस्था ये अध्यापन वृत्ति सुसुकां सा कडयिम परीक्षण वलिन समन्वित सेवा बाट नवट सकास करला अध्यापन मे वेटुप कमिशन इदिरिपत् करन्न कियन एक तमयि वेटुप कमिशन सभापतिवरया तुई कंडायम अपि एत प्रकाश करे ए अनुव अभी बलाहुत्व सुबोधनी योजना वे इतर को लागेणी सदा ये वेटुपमिशन सभा बलाहुर आकार निवरदगिरी करे निवरदगिरी करे गेला वेटुप्पा सेवक संख्या कमीशन सभा मे अवलती हविन्मास दहाटे हविन्मास दहाट मेक अमात्यासे लेखामरयाट यव्वाम मे अनुव कटयुतु करन्ने नैतुव मेक पैत्तकिन तियला लेखामरया मे दहाटे योजनाव अरगेन मे 2018 प्रवतिच्च आंडुवे विसिन कार्य इदिरिपत् करपु योजनावक् अरगेन ए योजनाव इदिरियट दाला ए योजनावट अदालव तमयि दैन मे अमात्य अनुकमितुव मे योजनाव इदिरिपत् करला रजय मेक पिलिअरल तियेने एतन एतनत गैटलुवक् तियेनवा मोकद ए गैटलुव तियेन्ने मे 2018 योजनावे
සඳහන් වෙන්නේ දැන් දැන් අපිට මේ එක වාක්‍යයක් වශයෙන් ගෙවන්න තියෙන එක සඳහන් වෙන්නේ ඒ ඒ ශ්‍රේණි වල වැටුප් වැඩිවීමක් පමණයි. ඒ කියන්නේ දැන් ගුරු සේවයේ 3 2 1 කියලා ශ්‍රේණි 3ක් පන්ති 3ක් තියෙනවා. 3 පන්තියේ 3 1 3 2 කියලා ශ්‍රේණි 2ක් තියෙනවා. 2 පන්තියේ 2 1 2 2 කියලා ශ්‍රේණි 2ක් තියෙනවා. සහ වලේ පන්තියේ. ඒතර මේ මේ මේවා මූලික ආරම්භක වැටුප් පියවර වැඩිවීම පමණයි මෙතන සිද්ධ වෙන්නේ. එතකොට දැන් ඉතින් ප්‍රශ්නයක් තියෙනවා මේ මේ සේවාවක උඩ ඉන්නවා උපාධි පත්‍යත් උපාධි අධ්‍යාපන ඩිප්ලෝමා ඒ ආදි වශයෙන් අනුෘත්‍ය අධ්‍යාපන සුසුකම් ලබා ගත්ත ගුරුවරු. ඒ අය සම්බන්ධයෙන් වැටුප් පියවර සඳහන් කිරීම මෙතන සිද්ධ වෙලා නැහැ. ඒතකොට ඒ එහෙම බලපුවාම ගුරු සේවයේ හරි අඩක් උපාධිධාරී ගුරුවරු පත්‍යත් උපාධි ආදී කියන ඉහළ සුසුකම් තියෙන ගුරුවරු හරි අඩක්. ඒ 260,000 හරි අඩක් උපාධිධාරී ගුරුවරු. එතකොට ඒ අය සම්බන්ධයෙන් මේ වැටුප් විෂමතාවයේ ඒ අයට පවතින විෂමතාවයේ ඉදීමට කරුණු මේ වැටුප් ක්‍රමයේ තුල නැහැ. ඒ සම්බන්ධයෙන්ත් අපිට උපාධිධාරී ගුරු සංගමයේ හිට රජය සමග සාකච්ඡාවක් තියෙනවා ඉතින්. ඒක විසඳා ගැනීම සඳහා. එතකොට අපි විශේෂයෙන් අනිකුත් ගුරු සංගම් වලින් ඉල්ලීමක් කරනවා මේ වැටුප මේ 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 වැටුප ශ්‍රේණිය අතර වැටෙන වැටුපක් නිසා ඒ අයගේ ඒ සංගම් වල දැන් අපි නම් කියලම කියන්නම් ජෝසප් ස්ටාලින් මහත්මයාගේ ලංකා ගුරු සංගමයේ තොර මයින් ගෑසිංග මහත්මයාගේ ලංකා ගුරු සේවා සංගමේ ඒ වගේම යාල වේල පඤ්ඤාසේ ඒ වගේ කණ්ඩායමක් ඉන්නවා. ඒතර මේ සංගම් වල වැඩි හරියක් ඉන්නේ උපාධිධාරීන් තමයි සමාජික වෙලා ඉන්නේ. ඒතර මේ ඇයට විශේෂ විශේෂ අයිතියක් යුතුකමක් තියෙනවා. මේ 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 ප්‍රශ්නේ සම්බන්ධයෙන් ඉදිරිපත් වෙන මේක විසඳුමක් ලබා දීමේ අයිතිය විශේෂයෙන් තියෙනවා. වැටුප් කොමිසමෙන් තිබුණු යෝජනාවට ඇයි අනිත් සංගම් එකතු නොවෙන්නේ? දැන් මෙහෙමයි මේ ප්‍රබෝධනීය වාර්තාව අමාත්‍යාංශයේ මේ සුබෝධනී මැනවියත් පුෂ්ප කුමාර මහත්මයාත් පද්ම කුමාර මහත්මයා ප්‍රේමතිලක මහත්මයා ගුණසේකර මහත්මයා කියන පස් දෙනා එකතු වෙලා ආදරණ. ඒතර මේක දැන් අපිට ලොකු ප්‍රශ්නයක්. මේක වැටුප් කොමිෂන් එකෙන් තාක්ෂණික දෝෂ තියෙනවා කියලා ආපහු එවනවා. ඒතර මේ රාජ්‍ය නිලධාරි පරිපාලන නිලධාරි පස් දෙනෙක් මෙහෙම එකක් හැදුවේ කියන ප්‍රශ්නෙත් අපිට තියෙනවා. ඇයි මෙහෙම ආපහු එවන්න නිවැරදි නැති එකක් යව්වේ කියන එක. ඒතර මේක මේක මේ විදිහෙ වෙන්නම බලාගෙන මේක කළාද කියන එක. තොර මේකේ මොකද්ද තියෙන්නේ මේ මේ සුබෝධනි වාර්තාවේ තියෙන්නේ ගුරු සේවයේ 2 2 2 2 1 1 කියන ශ්‍රේණි වලට අධ්‍යාපන පරිපාලන සේවයේ 3 2 1 වැටුම් ගලපලා තියෙනවා. එතකොට ගුරු සේවයේ 2ට අධ්‍යාපන පරිපාලන සේවයේ 3 දෙන්න නම් ඒ අදාළ සුදුසුකම තියෙන්න ඕනේ. අධ්‍යාපන වෘත්තිය සහ මේ කඩේ පරිශ්‍රණය සමත් වෙලා ඒ කියන්නේ අධ්‍යාපන පරිපාලන සේවයේ 3ට බදවා ගැනීම සඳහා වෙන විභාගයට තියෙන සුදුසුකම් ටික 2 2 ශ්‍රේණියේ ඉන්න ගුරුවරයාට දෙන්න ඕනේ. ඒක නෑ. ඒ ඒ ඒ සුදුසුකම නැති දැනට තමයි මේක හදලා තියෙන්නේ. ඒතකොට 2 එකටත් එහෙමයි එකටත් එහෙමයි. ඒ සුදුසුකම් ටික නැති එක නැති අයට මේ වැටුප දෙන්න තමයි ඉල්ලලා තියෙන්නේ. ඉතින් ඒක දෙන්න බෑ වැටුප් කොමිෂමට. දෙන්න බැරි මොකද ඒ හා සමාන වෙනත් සුදුසුකම් තියෙන වෙනත් රාජ්‍ය සේවයයක් මේක ඉල්ලන්න ගන්නවා. එයාලට දුන්නා නම් අපිටත් දෙන්න කියලා. ඒතකොට සුදුසුකම් අනුව හැදුවා නම් මේක දුන්නට කාටවත් මුකුත් කියන්න බෑ. දැන් වැටුප් කොමිෂන් එකේ ඒක කියලා ඉවර තියෙනවා අමාත්‍යාංශයට මේක නිවැරදි කරලා ඒ තාක්ෂණික දෝෂ ඉවත් කරලා මේක සුසු ආකාරයට හදන්න. මේකේ අධ්‍යාපන ක්ෂේත්‍රයේ ගුරු සේවයේ ඉන්න මේ සුසුකම් තියෙනා ඉන්නව වඩා. හැබැයි නැති කොටසක් ඉන්නවා. ඒ නැති කොටසට මොකද කරන්න කියන එකටත් යෝජනාවක් සහිතව එවන්න කියලා තමයි තියෙන්නේ. ඉතින් ඒ නිසා ගුරු සංගම් මගහරින. ගුරු සංගම් මගහරිනවා මොකද ඒ අවශ්‍ය සුසුකම් නැති අයට මේක ලබා දෙන්න බෑ. ඒ විදිහට හැදුවොත් ඒ හින්දා ඒක මග ඇරලා 18 යෝජනාව ගෙනල්ලා ඒක සම්මත කරගන්න උත්සාහ කළා. ඉතින් එතෙන්දී ශ්‍රේණි අතර වැටුප් වැඩිවීමක් වුණාට අර අධ්‍යාපන සුසුකම් අනුව වැටුප් වැඩිවීමක් වෙන්නේ නැහැ. ඒ එහෙම වෙන්න නම් සුබෝධනේ නිවැරදි කරන්න ඕනේ. ඒතකොට ඊළඟ වැටුප් කොටස් දෙක ගන්න නම් අනිවාර්යයෙන්ම මේ සුබෝධනේ නිවැරදි කිරීම කරන්න සිද්ධ වෙනවා. ඒකයි මම වැටුප් කොමිෂන් සභාව සමගින් සාකච්ඡාවක් කළා. සභාපතිතුමා සමග සාකච්ඡාවෙ දිදුමල්ලා කියන්නේ පැහැදිලිවම සුබෝධනේ නිවැරදිව හදලවන්න අපිට ඔයාලා මේක දෙන්න පුළුවන්. කාටවත් මුකුත් කියන්න බෑ ඒකට. කලින් ඉඳලා මේ ලියුම තියෙනවා. නමුත් අර අර කාරණාව නිසා ඔය ගුරු සංගම් මේ මගහරින්න එක තමයි යට තියෙන හේතුව ඒකයි. දැන් සංවාසයෙන් කියන්නේ වයිද සමාන ගුරු සංගම්? නෑ සංගම් කිව්වනේ දැන්. පැහැදිලිවම දැන් උතරේ ඉන්න සන්දහායක්නේ. මහින්ද ජයසිංහ මහත්තයයි, ස්ටාලින් මහත්තයයි, යලවේල හඳුරුවයි, තව කීප දෙනෙකුයි ඉන්නවා. ඒතකොට ඒ අයගේ මූලික සුසුකම් ගත්තාම එදා ඔය ගුවන් වැසලානේ සිරසේ අසරාන්දි ඇහුවනේ. මොකද්ද ඔය සාමාන්‍ය පොළු ගුරු. ඒතකොට එයාලා කැමති නැහැ. අර අධ්‍යාපන සුසුකම් නැති හින්දා අර මේ කියන සංශෝධනය කරන්න. ඕක අද ඊයේ නෙමෙයි. 2000 නඩු තීන්දුව 2008 ඔය ප්‍රශ්නය ආවා.
योजना करोड़ आईटम कदम करके